ඕනෑම පුද්ගලයෙක්, කාන්තාව වෙන්න පුළුවන්, පිරිමි වෙන්න පුළුවන්, තරුණ වියේ සිට වැඩිහිටි වියටත්, වැඩිහිටි වියේ සිට මහලු වියටත් යනකොට අපේ ශරීරයේ සිදුවෙන වෙනස් වීම් රාශියක් තියෙනවා. මේ වෙනස් වීම් එක්ක අපි විවිධ ලෙඩ රෝග වලට මුහුණ දෙනවා. ඉතින් මේ ලෙඩ රෝග වලින් වැළකෙන්න අපි බෙහෙත් බොන්න හරි අකමැතියි. අපේ නිරෝගීකම කියන එක අපිට පවත්වාගෙන යන්න ඩේලි රූටින් එකක් විදිහට යම්කිසි දෙයක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක ඉතාමත් හොඳයි. ඉතින් ඒ විදිහට හඳුන්වා දෙන නිෂ්පාදනයක් තමයි මේ අශ්වගන්ධ ඉඟිනි මිල්ක් පවුඩර් කියලා කියන්නේ. විශේෂයෙන්ම මේක හර්බල් ෆුඩ් සප්ලිමන්ට් එකක්. හන්දිපත් ආශ්‍රිතව වේදනාව වැඩි, විශේෂයෙන්ම වැඩිහිටි සහ මහලු වියේ ඉන්න පුද්ගලයන්ට, ඒ වගේම රැකියාවල නියුතු වෙලා ඉන්න, ඒ වගේම විශ්වවිද්‍යාල අධ්‍යාපනයේ නිරත වෙලා ඉන්න තරුණ වැඩිහිටි ඔබ සියලු දෙනාට මේක පාවිච්චි කරන්න පුළුවන්. රැකියාව ආශ්‍රිතව ඇතිවෙන්නා වූ කායික සහ මානසික විඩාව දුරු කරගන්නත් මෙයින් ඔබට හැකියාවක් ලැබෙනවා. මේක ඉතාමත් ගුණයි. මොකද අපි විශේෂයෙන්ම පර්යේෂණාත්මකව තහවුරු කරලා තියෙනවා. ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට අනුව අශ්වගන්ධ සහ ඉඟිනි කියලා කියන්නේ ඉතාමත් හොඳ ඖෂධීය ශාක. මේ ශාක නිස්සාරක යොදාගෙන තමයි මේ අශ්වගන්ධ ඉඟිනි මිල්ක් පවුඩර් එක හර්බල් ෆුඩ් සප්ලිමන්ට් එකක් විදිහට ඔබ වෙතට එන්නේ.